මාන්නේ ගැන අහපුවාකම අද නැද්ද? මාන්නේ අර පග්ගහන ලක්ෂණ කියන්නේ පග්ගහන දස. ඊට මම ඊයේත් නෑ පෙරේදත් කියලා නෑ. ඒක තියෙනවා මම තේරුම් ගන්න දේශ වචනය. උන්නති ලක්ෂණ මාන. මානේ කියන්නේ උසස් බව ස්වභාව කොට ඇති එක. සම්පග්ගහ රසෝ සම්පග්ගහ ඒ උසස් බව කයින් වචනින් ඇඟවීමේ උත්සාහය. ඒක වීර්යය නෙමෙයි. වීර්යය නෙමෙයි කයින් වචනින් අගවන්න ලෑස්තිනේ සම්මානෙක් මානකාර නිතර වාඩි වෙන කියලා කතා කරනකොට හැම දෙයකින් කෑම ගන්නකොට ඒක සම්පග්ගහ සම්පග්ගහ ඒක තමයි උසස් කොට අඟවන උත්සාහය. කේතු කම්මිත පච්චුපට්ඨාන විතරම හිතන්නේ මම ඉහලින් ඉන්න ඕන. ඉහලින් ඉන්න ඕන හිතින් ඒක කරන්නේ. ඉහලින් ඉන්න ඕන කියන හිතේ ඡන්දයට කියන හේතු කම්මිත. හේතු කියන්නේ පොඩි වලින් උසස්ම පොඩියනේ හේතු. ඒ අපි කොට කියලා කියන්නේ. ගෙදරක නැත්තම් ගොඩනැගිල්ලක මුදුම්ම තන්නේ කොට. ඒක තමයි හේතු කියන්නේ. ඒ වගේ හැම දෙයකම ඉහලින් පෙනී සිටීම. එම්සේ පිටින් පෙනී සිටීමේ කැමැත්ත. අනික තමයි දික්ති විපයුක්ත ලෝභ පදත්තාව. ඒක පහළ වෙන්නේ හැම ලෝභ හේතකම නෙමෙයි. දික්ති විපයුක්ත සිත් හතරක් තියෙනවා. ඒ හතරේ සමහර වෙලාවක පමණයි. ඒ කියන්නේ කදාචයෝගෝනි හැමදාම නෙමෙයි. යම් දවසක ලැබෙන්න පුළුවන්. ඒ නිසා දැන් අර වීරිය කියන පග්ගහන ලක්ෂණ කියලා. ඒක නෙමෙයි. එතන රුකු දීමේ ස්වභාවය. එතර නැවත නැවත ධෛර්ය දීමේ ස්වභාවය. එතනින් සම්පග්ගහ උසස් කොට ගැනීම. උසස් කොට ගැනීම. මෙහෙමයි දැන් ඔය උද්දච්චය තනිකර කියන්නේ මෝහමූල සිතේ උද්දච්චය කියනවනේ. ඒ මොහමුළු සිත් දෙකේ යෙදෙන්නම නෑනේ. අධිමුඛයේ දෙන්නේ. අධිමුඛයේ යෙදෙනවා යෙදෙනවා. විචිකිච්ඡායේ යෙදෙන්නේ. විචිකිච්ඡායේ දෙපස් විඥාන 10යි 11 යෙදෙන්නේ. අනිසිත 78 යෙදෙනවා. දැන් අධිමුඛයේ කියන්නේ නැත් වශයෙන් අර ගැඹුරට පිහිටන අධිමුඛයක් නෙමෙයි. සම්ප්‍රයුක්ත වශයෙන් යෙදෙනවා ඒ අරමුණේ පමණක් පිහිටනවා. ඒකයි තමයි. ඒකාග්‍රතාව කියන එකේ ස්වභාවයත් එහෙමනේ. ඒකාග්‍රතාව කියන එක කොහොම සිත්වල තියෙනවා. ඒ අහේතුක සිත්වලයේ දෙන්නේ චිත්තස තితి එච්චරමයි. අනිපාතනි කියන්නේ යා චිත්තස තితి සම්තිති අවික්කේපෝ අවිසාහාරෝ ඔය වගේ වචන වලින් තියෙනවා නිහත උසස් සිත්වල. ඒ නම් මුකුත් නෑ යා චිත්තස තితి අයං උච්චති චිත්තස ඒකාග්‍රතාව. ඒ විදිහට අර ඒ අරමුණේ පිහිටි මාත්‍රේ පමණයි. ඒ වගේ මෙතන අධිමුක්ඛයත් ඒ උද්දච්ච සාගත සිතේ උනත් යෙදෙන්නේ යම් අරමුණක්ද ගතේ අරමුණේ පිහිටා ගැනීම පමණයි. ඒ විදිහට හඳුන්වන්නේ අහේතුක සිත් සර්ව දුර්වලයිනේ. ඒ නිසා ඒක අර ඉන්ද්‍රිය භාව බල භාව යතත් යන්නේ නෑ. ඒකකින් බලන්න ඕනේ ඒක ලක්ෂණ වශයෙන් තමයි. නෝනි වරහන් නෝනි. ඔව් ලක්ෂණ පද රස පච්චපතානේ මතින් පවුනායි බුලවා. නැත්නම් ඉතින් උසස් ක්‍රියාකාරීත්වයක් දෙන්නේ නැහැ නේ. ඒක කරදෙන්නේ. මොකද තමයි බොහෝසෙන් ඔය ආගම සද්ධා කියලා මහබෝසතුන් වහන්සේලා වෙන්නේ නියතිවල ලබාගත් උතුමන්ද පිළිතනමයි. සද්ධාව කියන්නේ ඇත්ත වශයෙන්ම තුනුරංගයේ ගුණ අධිහිම කොමනක් නේ පිනපව පවා පිළිගැනීම සද්ධාවනේ. පිනපව කුසල් අකුසල් මිලව පරලෝ කොටින්ම අර සම්මාදිට්ඨියට උරු නිවැරදි පිළිගැනීමක් වෙනවනම් ඒක සද්ධාව. දැන් විද්‍යා දෘෂ්ටික කෙනෙක්
ශ්‍රද්ධාව තියෙනවා. එතන ඉතින් මේ ශ්‍රද්ධාව ඇත්ත වශයෙන්ම මේ මුදුපරේත සිතක තියෙන ශ්‍රද්ධාව සම්‍යක් දැන් ශ්‍රද්ධාව කියන්නේ ඡායසිතේ කෙලින්ම කුසල් සිත්වල, ශෝබන සිත්වල විතරයි. කුසල විපාක ක්‍රියා. ශෝබන සිත් 51 පමණයි යෙදෙන 59. දැන් මිත්‍යා දෘෂ්ටි සාගත සිතක ශ්‍රද්ධාව නැහැ. ලෝභ මූල සිතක ශ්‍රද්ධාව නැහැ. කොටිම අකුසල සිතක ශ්‍රද්ධාව නැහැ. හේතුක සිත්වල නැහැ. අශෝබන සිත් කිහෙන් එකකවත් නැහැ. ඒක නිසා ශ්‍රද්ධාව ගැනෙන්නේ අර ශෝබන සිත්වල අරමුණකදී පමණයි. දැන් මිසදිටු කෙනෙක් දාන ආදී කුසල් කරනවා. සමහර විට මිසදිටු වුණාට ඒ පරිත්‍යාග චේතනාව එක් කරුණාසාගක හෝ එක් මෛත්‍රී සාගක හෝ වෙන්න පුළුවන්. සමහර විට ඒ සිත මුලින් අගින් අර දෘෂ්ටියෙන් අතරමං වෙච්ච නිසා බොහොම කුසල සිතක් වුණා දුර්වලයි. විහෙක කුසලයක් නිසා ඥාන සම්පූර්ණ කුසලයක් වෙන්නේ නැහැ. විහෙක කුසලයක් වෙනවා විපාක දෙන කොටත් ඒක සමාත විහෙක බොහොම වෙන්නත් බැරි නෑ. දිට්ඨිය මිශ්‍ර වෙනවානේ දිට්ඨියෙන් දෙපැත්තෙන් ආවරණ වෙනවානේ. දැන් ඒ අය හිතන්ගෙන දැන් මේ පින පව කියලා දෙයක් නැහැ කියලා හිතාගෙනත් එහෙම පින කරලා ඒකේ විපාකයක් තියෙන නිසා දැන් පරිත්‍යාගයෙන් කරත් මොන හරි පූජාවක් වගේ. ඔව්. දැන් එතෙන්නේ ශ්‍රද්ධා චෛතසික හිතන්න ඕන දෙයක් කුසල් දෙයක් සෝබන සාධාරණ වලින් එකක් ඇති. දැන් එතන ශ්‍රද්ධාවන් කර්ම කර්ම බලයි බලයි නැහැ කියලා හිතුවොත් කර්මයේ පිළිගැනීමක් නැහැ. එයාගේ දෘෂ්ටි ඒක ආගම වගේ. නමුත් එයා සත්තු බේරනවා අබේදාන ඒ වගේ දේවල් එතන කොහොමද? ඔව් ඔව් එහෙම වෙනවා එහෙම වෙනවා. ඒ වුණාට අරක තමයි කාරණේ. පූර්ව චේතන අපර චේතන බොහෝසෙන් මිත්‍යා දෘෂ්ටි සාගත සිත් වෙන්න පුළුවන්. එතකොට මැදසේ චේතන කුසලයක් වුණාට ඒක සර්ව දුර්වලයි. ඒකයි තියෙන පාඩුව. විහෙතුකමයි විහෙතුක වුණත් ඒක සමාර්ථ විහෙතුකෝමක වෙන්නත් පුළුවන්. එතෙන්දී ශ්‍රද්ධා චෛතසිකයේ පිහිටීමක් නැති කියන කියන්නේ නැහැ නේද? ඒක ඒක පිහිටන්න පුළුවන් පිහිටන්න පුළුවන් ඒක පිනක් අදාගෙන කරනකොට කුසල සිත අප්‍රකටයි කියන්නේ අප්‍රකටයි කියන්නේ මේ සර්ව දුර්වලයි. ඔය ඥාන සම්ප්‍රයුක්තම හේතුද ඥාන සම්ප්‍රයුක්තයෙන් බොහොම අවිශ්වාසයි මොකද දික්කේ පිරිසුදුයි ඒකයි.